වට්ටිය වැඩේ ඉවරයි නේද? මේක තමයි වට්ටිය. මීට වැඩිය ඕනනම් ලොකුවට පියාගන්න තියෙන්නේ අත්තම උයපු වට්ටි නේද? මේ විදිහ ඕන දෙයක් කරගන්න පුළුවන් නේ බත් අරින්න. වැඩ දෙයක් කරගන්න පුළුවන් අර ප්ලාස්ටික්. දැන් ගොඩක් පාවිච්චි කරන්නේ මිනිස්සු ප්ලාස්ටික් නේ. තව ටිකක් පොඩියට මේ යවුවනම් මල් වට්ටි වගේ අරන් යන්න. අපිට ඕනනම් අර මල් කඩ තියෙනවනේ දැන් ඔය ලොකු රජමා විහාර වගේ තැන්වල දැන් අපි දන්නවා අනුරාධපුර පොළොන්නරුව ඔය වගේ තැන්වල ගියාම ජයශ්‍රී මහ බෝධිය ගාව ඒ වගේ වඳින්න යනකොට ගොඩක් තැන්වල දිනවා මල් කඩ එහෙම. ඒකට ගොඩක් අය කරන්නේ අර ප්ලාස්ටික් ඒවට තමයි දෙන්නේ. ඊට වැඩිය ගොඩක් වටිනවා මේ වගේ දෙයක් කරගෙන මේකත් ව්‍යාපාරයක් ඉදිරියට කරගත්තා නම්. පූජා වට්ටි අරන් යනවා මිනිස්සු. ඒත් ප්ලාස්ටික් වට්ටි වල අරන් යන්නේ. ඊට වැඩිය හොඳයි මේ වගේ දෙයක් කරගන්න පුළුවන් නම් නේද? එතකොට තවත් පැත්තකින් ආදායම් මාර්ගයක් හැදෙනවා මිනිසුන්ට. මිනිසුන්ට බැරුව ඉන්නේ දැන් ප්ලාස්ටික් වලින් ගැලවෙන්නනේ. කියන්නේ එහෙමනේ. ප්ලාස්ටික් නැතුව බෑ කියලානේ කියන්නේ. මේ වගේ දේවල් වලට ඉතින් ප්ලාස්ටික් නැතුව මේ වගේ දේවල් කරගන්න පුරු රැහ ගන්න ඕන. කොහොමද අයින් කරන්නේ? කො පෙන්නන්න අපිට හොඳට. මම ඉරාගෙන ඉවලා කො ඉරාගත්ත කොලයක් පෙන්නන්න බෑ. අර කූරා අයින් කරලා මේ ගානට ඉරා ගන්න ඕනනේ. එතකොට දැන් මේ අර ඉස්සෙල්ලා මේ ඉරපු පොල් කොළ නේද? ඉරටු අයින් කරලා මේ පොල් කොළ ටික නේ. ඊට පස්සේ මොකද කරන්නේ? මෙතනින් මේ පූර තිබ්බ නැට්ට කපා ගන්නවා. මේ තියෙන්නේ අත්තම උයපු වට්ටි නේද? මේ විදිහ ඕන දෙයක් කරගන්න පුළුවන් නේ බත් අරින්න. වැඩ දෙයක් කරගන්න පුළුවන් අර ප්ලාස්ටික්. දැන් ගොඩක් පාවිච්චි කරන්නේ මිනිස්සු ප්ලාස්ටික් නේ. ප්ලාස්ටික් වලින් ඈත් වෙන්න ඉතින් හොඳ විදියක් තමයි නේද? අර විදියට කපා ගත්තට පස්සේ අගයි මුලයි එකට අල්ලලා කුරු අයින් කරගත්ත පොල් කොළ ටික නේද? එහෙම කීයක් තියාගන්න ඕනද ඔහොම? අගයි මුලයි තියාගෙන හතරක් තියාගන්න ඉස්සල්ලාම. ඊට පස්සේ අර කොළ දෙක අර විදිහට නමනවා නේ. මුලින් තිබ්බ කොළේකුයි මැද කොළයයි. ඊට පස්සේ ඒක තමයි ආරම්භය ගන්න. ඔක තමයි ආරම්භය නේ වට්ටිය. එතකොට මේ වගේ වට්ටියක් තියාගන්න පුළුවන් නේද? ලිහිනවට ගැලවෙනවට දෙපැත්තෙන් තද කරලා පාග ගන්න ඕන කකුල් දෙක. ඉතින් එහෙම පියාගත්ත වට්ටි. ගොඩක් තියෙනක් තමයි වියලා නේද? ගොඩක් තියෙනවා. පොල් කොළ වලින් තව පුළුවන් පැදුරු එහෙම වියන්නත්. පැදුරු ආයේ මොනවද ඉස්සර විව්වා කලගෙඩි පියාන. තව මොනවද වටපෙට්ටි වගේ ඒවත් කියන්න පුළුවන් නේ. මේ පැත්තටත් හැරෙන්න ඕන.
එතකොට හැරෙන්නේ කොළ කීයක් විතර වීවුවට පස්සේද? 6ක් විතර එක පැත්තකට 6ක් විතර වියලා අනිත් පැත්තට ආයෙ 6ක් විතර වියන්න හැරෙන්න ඕන. දැන් අපි අර විදියට වටම ගියාගෙන ඉවරයි නේද? ඊට පස්සේ දැන් මේක කොළ ටික මෙහෙම හැදෙන්න ඕන නේද? මේ දැන් මේක අර අස්සෙන් ගහලා තියෙන එක මෙහෙම ගියාම එහා පැත්තට මේ වෙන්නේ නැතු ඊට පස්සේ ආයේ අත්හැරලා එක කොළයක් මේ වෙලා මේ වෙන්න ඕනේ. මේකත් එහෙමයි. මේ කොළෙන් මෙහෙම වෙලා මෙතෙන්ට ඒත් එහා පැත්තට ආයේ යන්න ඕන නේ. හරි. ඊට පස්සේ මොකද්ද ඔය කරන්නේ? මුළු ටික මනින්න ඕන. අනිත් පැත්ත දාලා තියාගෙන ඉන්න. හතරේ වට්ටිය කටද? ඉතල ගන්නේ අර එහා පැත්තේ කොළයයි එහා පැත්තෙන් අරගෙන මේ පැත්තෙන් පිට උඩ දාන්න ඕනේ. ආයෙ කොළ මුකුත් ගන්නෙ නෑ අර වටේ වියලා තිබ්බ කොළ වලින්ම තමයි හදා ගන්න ඕනේ. ඊටසේ මේ වෙක්කුත් ගන්නවා වැලක්. ඔය වැලක් කරගෙන මුල්ලට කොළන්ට තියනවා. ඔව් අයිත් එක පෙන්නන්න. ඔහොම වැලක් අරගෙන වැල තියාගන්න විදිහ පෙන්නන්න. වට කර කර ගන්න ඕනේ.
දැන් මොකද්ද අපි කරන්නේ? දැන් බාන්න ඕන. වට වියාගෙන ඉවර වෙලා දැන් මොකද කරන්න තියෙන්නේ? ඇතුල් පැත්ත. ඇතුල් පැත්තේ කොළ අස්සෙන් ගහනවා. වටේම තියෙන කොළ අර වියපු ඒවා අස්සෙන් ගහන්න ඕන. පස්සේ තියෙන්නේ ඔය ටික කපලා දාන්න. විදියට වට දෙපාරක් විතර බාන්න ඕන. හයිය හැදෙන්න.
අයියෙන්න නේද? වට්ටිය වැඩේ ඉවරයි නේද? මේක තමයි වට්ටිය. මීට වැඩිය ඕනනම් ලොකුවට වියා ගන්නත් පුළුවන්. පොඩියට වියා ගන්නත් පුළුවන්. මේ වගේ තමයි ඉතින් වට්ටිය හදාගන්නේ.